ভেতরে ডিম, তাদের খাড়া দুটো শিং, তারা হাট্টু মাট্টু টিম। හායි යාළුවනේ, අපි අද දණ්ඩි අල්ලන්න ආවා. කෝ බං දණ්ඩි? අඩෝ මට තාම එකක් තියෙනවා. අද අපි දණ්ඩි අල්ලන්න අම්මට හුදු. Guides up. දැක්කා දැක්කා. ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා දැක්කද? මට පේන්නේ නෑ මේ උඹ වතුර බොඳ වෙලා. වතුර බොඳ වෙලා නෙවෙයි අල්ලන් පලයව චූටි වුණොත් හොඳයි. උන් උයලා කෑව හැකි ඉෂ්ටු දාලා. උන් හාල් මැස්සෝ වගේ හැපි ඕන් ඉන්න පඩි එක. අම්මා තමයි ආයෙ මගේ බාඩ එක. අම්මට ඇවිත්. අපි ඇතුළ චුට්ටක් සූම් කරලා පෙන්නන්න. මේ වතුරේ පැහැදිලි මූ ඉතින් මඩ දැල්ලා. ඔය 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 ඔතන ඉන්නේ. කෝ බං බය කරන්න එපා. මෙතන මෙතන ආවා. හරි. දැන් සාමාන්‍ය දෙයක්. ඔයාලට පේනවා ඇති මාළු යනවා. අර සුන් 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 ගාලා යන එක. ඇත්තටම කිව්වොත් ඔය පිටරට ඉන්න විසිතුරු ට්‍රොපිකල් ෆිෂ් ලා දානවට වඩා මේ ගහේ කොළේ ඇලේ දොලේ හැදෙන පළතුරක් කාගෙන මේ වගේ සුන්දර ගංගාවක ඉන්න නෑ පොකුණක ඉන්න චූටි මාළු පැටියෙක් ගෙනහිල්ලා පොකුණකට දාලා තියෙන ලල්ල එක. මං දන්නේ නෑ සහෝදරයෝ. උඹ දන්නේ නෑනේ. ලොල් තමා. උඹ ලොල් වුණා මං කියන්නේ නේ. ෆ්‍රෙන්ඩ්ස් මුව මෙතන ඉතින් චුට්ටක් අපි එළියට ගිහින් බලමු මාළු පැටියා ඉන්නවද? බෑලු ඉන්න බෑලු ඉන්න. අර පැත්ත කැලෑව. අපේ බයික් එක මෙතන තියෙනවා. මේ වගේ පොඩි තැනක තමයි මේක තියෙන්නේ. ඉන්න එනවා. බෝ දාලා යන්නේ නෑ බං. මෙතන මරණ ඒවා රහස් බංකරයක් ගහන්න. රපට වෙලා මොකද? වාහනයක් එනවා බලන්න. නෑ දැන්. හරි. මේකගේ සෙරෙප්පුව අංගෙ බදන්. මේ අකුණක් දන්නේ නෑ නේ බං මාළු. ඔව් අර තඩි එක අයියා. අනේ ඒ පාර අඩු බලමු. මේ මෙතන පැටව් ගොඩක් ඉන්නවා. මොකෙක්වත් නෑ. මොකක්වත් නැද්ද මගේ? මේ මෙතන මේ පොකුරක් ඉන්නවා. ක්ෂණික දාපන්. පොඩ්ඩක් ඉඳපන් මේ වතුර පාර. ඉන්නවා දන්නේ ගිහින් ගිහින් නම් දාන්න. ඔය සුන්දරත්වය මේ හරිය. මේ හරිය තරම් ලස්සන පැත්තක් මං දැකලම නෑ ඇත්තටම. බලහන් ඉන්නද? ෆෝන් එක පැත්තකින් තියලා වරෙන්. හරි හරි. අපි වීඩියෝ එක කරගන්න එක බෑ නේ බං. ඉන්නවද බං? නෑ නෑ. කෝ බං? බලහන් බෝ. නෑ බං. හරි. හිමීට මාළු ටික අල්ලලා එහෙනම් එන්න. ගහපන් ගහපන් ගහපන්. දැන් ගහන්න. ඈ? දැන් බලන්න දාගෙන වීඩියෝ එක බලන්න. වීඩියෝ එක දාලා තියෙනවා. හරි හරි ටක් ගාලා ටක් ගාලා. දැන් මේකට දාගෙන යන්නේ? ඈ? මේකට දාන්න යන්නේ නෑ මෙහෙම. ඔහොම අරන් මං මේ කුඩුන් දාලා කලින්. ගෝණිය බස්සපන්. මං ගෝණිය ඇතුළට දාලා අරන් එන්නම්. එහෙම තමයි ඉතින් බං මාළු. උඹ අපි වගේ සෙන්ට් ගහන්නේ නෑ බං. උන්ගේ සෙන්ට් එක වගේ තමයි. අපිට දුඟ වුණාට උන්ට ඒක සුවඳ ඇති. එතන තමයි ඉතින් අපි අද මාළු ඇල්ලුවේ. බලන්න පොඩි මැදුරක් සුන්දරයි. මේ පැත්තත් පට්ට සුපිරියක්. අපි අද ව්ලොග් එක තව දුරට තියෙනවා. අපේ මාළු අල්ලන වැඩේ අපි ඉවර කරලා අපි යනවා සරුංගල් යවන්න. නේද බං? මේ වෙලේ තමයි අපි යවන්නේ සරුංගල්. මේ දවස්වල මවුලට ගිහින් පෙන්නන්න. මේන් තියෙනවා අපේ ගෙදර. ලස්සනයි නේද? හරි. එහෙනම් යන්නේ. හා යා. උඹ Days of Us එක බලනවා වීඩියෝ බලලා තියෙනවද? මං එයාගේ බලන්නේ නෑ. උගේ මං ඇත්තටම කිව්වොත් මං මේ වීඩියෝ. Dès que j'arrive, ça regarde de travers, capuché parce que je suis trop cramé. J'avance avec équipe armée, je m'organise comme si je mourrais jamais. Mon amour, je vais rentrer tard, effrayé bleu ciel, fait noir. Ils font tous des petits pas dès qu'ils aperçoivent la guitare. Anina nani nina oh, tani nani nani na oh. කො බාබි බයිසිකල් ආ Tani nani nani na oh, ani na nani අපි මේ පාරේ එනවා ෂෝට් කට් ෂෝට් කට්. නෑ අපේ මාළු අද මුන් ඉස්තු බාලා කන්න ඕන. නෑ නෑ අපි ඉස්තු J'ai බාලා fait des choses regrettables, c'est ça d'être toujours en pétard. T'es mal l'équipe, redoutable, je connais la nuit comme les guettards. මෙතන තමයි නේ බං ඉන්නේ. Y'a rien à regarder, de toute façon je suis booké sur toute l'année. On s'est vu le temps d'une soirée, encore un petit cœur à réparer. Mon amour, je vais rentrer tard, prier bleu ciel, fait යන්න noir. යන්නේ. Ils font tous des petits pas dès qu'ils aperçoivent la guitare. Ani na nani ni na oh. ඔන්න යාළුවනේ අපි මාළු ගෙනාවා. දැන් අපි අම්මට උඩු පැන්නා පැන්නා පැන්නා. මේ රොත්ත පිනිලා බං. දැක්කා ගයිස් පනිනවා මාළු ටික. උන් හැකියා තමයි. පනිනවා යකෝ. ඔය උඩ අස්සට ගියා. අල්ලපන්. ඉතින් මෙහෙටත් යන්නද මන්ද? ඔක්කොම දැම්මනේ. දැන් බලපන් මාළු. කෝ අම්මට රු අර ෆස්ට් වෙනවා මේ සාරි කට්ටිය. හම්මෝ. පොට්ටා දෙල්ලෝ යරි. මෙන්න අපේ මාළු. ඔයගොල්ලන්ට පේනවා ඇති. ආසාවෙන් යනවා එතන. ඔය බැලි ටිකක් දාපන්. අම්මෝ බං මේක ඉන්නවා මාළු 200කට වැඩිය. ඔය ඉන්නේ.